ආයිබෝන් අද ඔයාලා එකතු වෙලා ඉන්නේ ProTech YouTube channel එකේ න තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකෙන් මම අද කතා කරන්නේ කොහොමද TRX කියන coin එක ඔයාලට free ලබා ගන්න කියලා. ඉතින් TRX coin 300ක් ගන්න පුළුවන් මම මේ කියලා දෙන ක්‍රමයේ අනුව ගියොත්. ඉතින් ඔයාලට මුලින්ම කරන් තියන්නේ මම වෙබ්සයිට් එකක ලින්ක් එකක් දාලා තියෙනවා පල්ලෙහා. අන්න එකට යන එක. එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. ඉතින් my invite code කියලා තියෙනවා. අන්න ඒක copy කර ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේකේ මගේ invite code එක මම description එකේ දාලා තියෙනවා. ඒක type කර ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් download wallet කියලා එකක් තියෙනවා. button එකක් තියෙනවා. අන්න ඒක click කර ගන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට load වෙනවා. ඔයාගේ ෆෝන් එක Android නම් Android version එක ගන්න පුළුවන්. iOS නම් iOS විදිහට තෝරලා ඔයාගේ version එක ගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතනින් මේ Android කියන එක තෝර ගන්නවා. Android කියන එක තෝරලා මෙතනින් Google Play Store කියන එක click කරගන්න. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් දැන් මම මේ app එක මේ විදිහට download කරගෙන තමයි තියෙන්නේ. ඉතින් මේකට 5 million download එකක් තියෙනවා. ඉතාමත් හොඳ app එකක්. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන තියෙන මේ open කියන බටන් එක click කරගන්න. open කියන බටන් එක click කරගත්තට පස්සේ ඔයා download කරගත්ත app එක මෙන්න මේ විදිහට පෙන්නනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් වම් පැත්තේ පල්ලෙහා create wallet කියලා එකක් තියෙනවා. එහෙම නැත්නම් කලින් ඔයාලට wallet එකක් තිබ්බනම් ඒකේ import wallet කියන එක click කරලා මෙතනට මේකට import කරගන්න පුළුවන්. ඉතින් මම දැන් මෙතන create wallet කියන එක click කරගන්නවා. හරි. create wallet කියන එක click කරාට පස්සේ මෙන්න මේ විදිහට පල්ලෙහාට එන්න. පල්ලෙහාට මේ විදිහට ටච් කරලා මේවා මේ විදිහට පල්ලෙහාටම යන්න. පල්ලෙහාට ගියාට පස්සේ මෙතන I agree to the term don't ask me again කියන බටන් එක ක්ලික් කරගන්න. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන wallet එකට නමක් දෙන්න එනවා. ඉතින් ඔයාලට මෙතන කැමති නමක් දෙන්න පුළුවන්. මම මේ විදිහට crypto කියලා දෙනවා. crypto TRX කියලා දෙන්නම්. හරි. ඊට පස්සේ ඔයාලට මෙතන password එකක් දෙන්න එනවා. ඉතින් මෙතනට ඔයාලට ඉලක්කම් සහ අකුරු මිශ්‍ර character 8කින් යුක්ත password එකක් දෙන්න. එතකොට ඒක හොඳ password එකක් වෙනවා. ඉතින් මෙන්න මෙතනට ඔයාගේ නම දෙන්න. ඔයාගේ මේ wallet එකේ. ඉතින් ඊට පස්සේ ඔයාලට මෙතනට password එකක් දෙන්න. හරි. ඊට පස්සේ ආයෙමත් ඔයාගේ password එක මෙතනට දෙන්න. ඉතින් දැන් මම මේ විදිහට password එක දෙනවා මෙතනට. මේ විදිහට මම password එක දෙනවා. ඒ password එක ආයෙමත් මම මෙතනට දෙනවා. හරි. ඊට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් පළවෙනි password එක දුන්නාට පස්සේ create wallet කියලා තියෙනවා. අන්න ඒක click කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට load වෙනවා බලා ගන්න පුළුවන් මේක. ඊට පස්සේ මෙතන ඔයාලට backup now කියලා බටන් එකක් බලා ගන්න පුළුවන්. අන්න ඒක click කරගන්න. ඊට පස්සේ ඒක click කළා මෙතන මේ backup කියන බටන් එක click කරගන්න. ඉතින් මෙතන තියෙන view මෙන්න මේ click කරන්න මෙන්න මේ බටන් එක. ඊට පස්සේ ඔයා මෙන්න මේ වචන ටික කොලයක ලියා ගන්න. හරි. මේ විදිහට මේ වචන ටික දැන් මම ලියා ගත්තා. ඊට පස්සේ මෙතන තියෙන already backup කියන එක click කරගන්න. click කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔයාලට මේ වචන ටික අහලා තියෙනවා. ඉතින් මේ විදිහට highlight කරලා අහලා තියෙනවා 11 වෙනියට තියෙන වචනේ මොකක්ද කියලා. ඉතින් මෙන්න මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට highlight කරලා අහලා තියෙනවා 11 වෙනියට තිබ්බ වචනේ මොකක්ද කියලා. ඉතින් මම දැන් ඒක ලියාගෙන තියෙන්නේ. ඒක මම දැන් මෙතනට දෙනවා. මේ විදිහට මම මේ වචන දෙනවා.
ඊට පස්සේ මෙන්න මෙතන තියෙන next step කියන එක ක්ලික් කරගන්නවා. ඊට පස්සේ මගෙන් අහලා තියෙනවා 12 වෙනියට තියෙන වචනය මොකක්ද කියලා. ඉතින් මම දැන් ඒකත් ලියාගෙන තියෙන්නේ. මම දැන් ඒකත් මේ විදිහට මෙතනට දෙනවා. ඊට පස්සේ ආයෙමත් අහනවා දෙවෙනියට තිබ්බ වචනේ මොකක්ද කියලා. ඉතින් මේක ඔයාලට වෙනස් වෙන්න පුළුවන් ඔයාගේ වචන ටිකත් එක්ක බලද්දී. ඉතින් මම මේ විදිහට දැන් මගේ දෙවෙනියට තියෙන වචනේ මෙතනට තෝරලා දෙනවා. හරි ඊට පස්සේ done කියන ක්ලික් කරගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාගේ wallet එක create වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නපු referral link මේ code එක copy කරගන්න. copy කරගෙන ඊට පස්සේ ඔයාලට මේ පැත්තේ දකුණු පැත්තේ පල්ලෙන් බලා ගන්න පුළුවන් profile icon එක. අන්න ඒකට click කරගන්න. click කරලා මෙතන මේ friend invitation කියලා එකක් තියෙනවා. අන්න ඒක click කරගන්න. ඒක ක්ලික් කරලා ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් claim reward කියලා එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ මෙතනට ඔයාලට ගන්න වෙනවා ඔයාගේ invitation code එක. ඊට පස්සේ මේක මේ විදිහට paste කරලා confirm කියන එක ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතන මේ confirm කියන එක ක්ලික් කරගන්න. ඒ විදිහට ක්ලික් කරලා ඔයාලට ලැබුණු reward එක බලන්න නම් මෙතන බලා ගන්න පුළුවන් my invitation කියලා බටන් එකක් තියෙනවා. අන්න ඒක ක්ලික් කරගන්න. ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට load වෙනවා. ඉතින් ඔයාලට ලැබුණු point 300 මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් මේක අනිවාර්යෙන්ම ලබා ගන්න. මෙතන තියෙන මේ invitation code එක ඔයාගේ මෙතනට claim reward කියන තැනට ක්ලික් කරලා මේක paste කරාම ඔයාලට point 300ක් ලැබෙනවා. ඉතින් මේක ඔයාලට withdrawal ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට copy කරලා මේ විදිහට මේ reward එක ලබා ගන්න. ඉතින් මේ වගේ තවත් වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.